කතාවත් තියෙනවා නේද මුතු? ආදරණීය පුංචි පුතා ඉන්නවා. පුංචි පුතාව ළඟ තියාගෙන ඉන්න වෙලාවේ පුංචි පුතාගේ තාත්තා කුරුල්ලෙක් බේරගන්න ගිය විදිය පොඩ්ඩක් කිය. ඒකනම් අහි කවුරුත් කරන්නේ නැති දෙයක්. සමහර විට නිශාන්ත මේ මැරෙන්න යන සතෙක්ව බේරගන්න, මැරෙන්න යන කෙනෙක්ව බේරගන්න හදපු අවස්ථාවක් හින්දා ඒක තමන්ගේ දරුවා වුණත් විසික් කරලා එහෙම එකක් ඒ උනේ. ඔකේනද? මේ කුරුල්ලෙක් මෙයා බේරගත්තා. බේරගෙන අපි ගෙදර තියාගෙන හිටියා. එයා ටිකක් ලොකු වෙනකන් ඉඳලා එයාව යවනවා කියලා. ඊට පස්සේ පූස දෙන්නවත් අපි ගෙන්න ඇතුළට ගෙන්න නැතුව ඔක්කොම බහලා හිටියේ. එක වෙලාවක කොහොම හරි මෙයා නිශාන්ත උදේ මේ කුරුල්ලට ටිකක් පියඹන්න උදව් ඉන්න හින්දා අපි එළියෙන් තිබ්බා. ඉතින් එළියෙන් තියෙනකොට මෙයා ඇවිද ගියේ. චුට්ටි චුට්ටි බලනකොට පූස ඇතුළට ඇවිල්ලා ඉඳලා අයියේ. ඒගොල්ලන්ට තේරෙනවනේ. ඇවිල්ලා ඉඳලා මේ පූස බැන්න එකපාරට මෙයාගේ ඇති බබා හිටියේ. අඹතක වුණාද? බබා විසික් කරා. මේ කුරුල්ලව අල්ලගත්තා. අල්ලගත්තට එයා නැති වුණා. බබාව මම හිඳගත්තේ මේ මට පල්ලේ මට ඒක හරි ෂොක්. මෙයාටත් හිතාගන්න බෑ මෙයා කොහොමද එහෙම කරේ කියලා. ඔබට අමතක වුණාද? අමතක වුණා නේ. නෑ අමතක වෙන්නේ නැති අර කෑම කොතනද ඉන්නේ මොකද්ද සිටුේෂන් එක කියලා. නෑ මං කිව්වේ අවස්ථාව අනුව සිටුේෂන් එක අනුව අමතක කරන්න එපා කියන කතන්දරේ කියන්න තමයි මං හිටියේ. ඒ කියන්නේ දැන් ඔබ දකිනවා ඉස්සරහින් බේර ගන්න ඕනිකමක් දැනෙනවා. අපි ඉන්න සිටුේෂන් එක අමතක වෙනවා. අතහැරෙනවා අර මොන හරි දේවල් අතහැරින්නේ අතේ තියෙන දේවල්. නෑ ඔක අලුත් දෙයක් නෙමෙයිනේ. නොදෙනితి දරුවන් ඇකේන් වැටුණා කියලා රාහුල හම්දුට කියලා තියෙනවා. අනේ අයියා සිලක්ක වැටෙන ගහන්න දෙයක් නැහැ. මේ දරුවා මේක ගැන නෙමෙයි. ඕ